Hi everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program, දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමේ අපිට නිතරම අවශ්‍ය කරන මෙන්න මේ වාගේ දෙයක් කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලායි කතා කරන්න සූදානම් වෙන්නේ. ඒක අලුතෙන් ගත්ත වාහනයක්. ඒක අලුතෙන් හදාපු ගෙදරක්. ඒක අලුතෙන් හදපු ගොඩනැගිල්ලක්. ඒක අලුතෙන් ඇරපු රෙදි කඩයක්. එයාලා අලුතෙන් බැඳපු ජෝඩුවක්. මෙන්න මේ දේවල් හරියටම ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලායි මේ පාඩමෙන් සාකච්ඡා කරන්නේ. ඒක අලුතෙන් ගත්ත වාහනයක්. අලුතෙන් ගත්ත. අපි මෙතනදී භාවිතා කරන්නේ newly සමග ප්‍රධාන ක්‍රියාවේ past participle form එක. ඔයාට මේක හොඳින් තේරුම් ගන්න ඕන නිසා ඒ අදාළ ප්‍රධාන ක්‍රියාවේ ප්‍රධාන අවස්ථා තුන, ප්‍රධාන බෙදීම් තුන මම මෙතන දක්වලා තියෙනවා. ඒක අලුතෙන් ගත්ත වාහනයක්. It's a newly bought vehicle. මිලදී ගන්නවා buy, bought මිලදී ගත්තා, bought මිලදී ගන්නා ලද. It's a newly bought vehicle. ඒක අලුතෙන් මිලදී ගත්ත වාහනයක්. ඒක අලුතෙන් හදපු ගෙදරක්. හදනවට කියනවා අපි build කියලා. ගොඩනගනවට කියනවා build. එහෙමනම් මෙන්න මේ build කියන වචනේ තමයි අපි මේ වෙලාවේ පාවිච්චි කරන්නේ නාම විශේෂණ පදයක්සේ. ඒක අලුතෙන් හදපු ගෙදරක්. It's a newly built house. It's a newly built house. ඒක අලුතෙන් හදපු ගොඩනැගිල්ලක්. It's a newly built building. It's a newly built building. ඒක අලුතෙන් ඇරපු රෙදි කඩයක්. අලුතෙන් විවෘත කරපු රෙදි කඩයක්. It's a newly opened textile shop. රෙදි කඩේට අපි කියනවා textile shop. It's a newly opened textile shop. එයාලා අලුතෙන් බැඳපු ජෝඩුවක්. They are a newly married couple. They are a newly married couple. ඒක අලුතෙන් බිහි කළ ව්‍යාපාරයක්. It's a newly formed business. It's a newly formed business. ඒක අලුතෙන් නිර්මාණය කළ ව්‍යාපාරයක්. නිර්මාණය කරනවට අපි කියනවා create කියලා. එහෙමනම් මේකේ past participle form එක තමයි අපි මෙතනදී යොදාගන්නේ created කියලා. It's a newly created business. It's a newly created business. ඒක අලුතෙන් නිර්මාණය කළ ව්‍යාපාරයක්. මේක අලුතෙන් ගත්ත ඉඩමක්. මිලදී ගන්නවට කියනවා buy. Bought. This is a newly bought land. This is a newly bought land. මේක අලුතෙන් පටන් ගත්ත ව්‍යාපාරයක්. This is a newly started business. This is a newly started business. ඒගොල්ලෝ අලුතෙන් පත් කළ ගුරුවරු. They are newly appointed teachers. They are newly appointed teachers. මේවා අලුතෙන් මුද්‍රණය කළ poster. These are newly printed posters. These are newly printed posters. මේක අලුතෙන් පටන් ගත්ත පන්තියක්. This is a newly started class. This is a newly started class. මේක අලුතෙන් හොයාගත්ත වෛරසයක්. අනාවරණය කරනවා, සොයා ගන්නවා discover. එහෙමනම් අන්න ඒකේ past participle form එක තමයි මම මෙතනදී පාවිච්චි කරලා තියෙන්නේ. This is a newly discovered virus. This is a newly discovered virus. මේක අලුතෙන් හඳුන්වා දුන්න විෂයක්. හඳුන්වා දෙනවට අපි කියනවා introduce. එමනම් ඒකේ past participle form එක වන introduced භාවිතයෙන් අපි මේ වාක්‍ය මෙන්න මෙහෙම කියනවා. This is a newly introduced subject. This is a newly introduced subject. මේක අලුතෙන් ලියාපදිංචි කළ වාහනයක්. This is a newly registered vehicle. This is a newly registered vehicle. මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය කරන වාක්‍ය ඔයාම නිර්මාණය කරගන්න. ඔයාමගේ ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් නේවාසික පුහුණු කඳවුරු සඳහා ඇතුළත් වීමට කැමති නම් මෙන්න මේකටත් සවන් දෙන්න අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවල පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්.
සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.